හල්ලෝ යාළුවනේ අදත් මම ඔයගොල්ලන්ට අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ගෙනල්ලා තින්නේ යාළුවනේ කොහොමද ඔයගොල්ලන්ගේ ෆෝල්ඩර් එකක් මොකක් හරි ෆෝල්ඩර් එකක් ලොක් කරගන්න කියලා. කියන්නේ යාළුවනේ පාස්වර්ඩ් එක දාලා ලොක් කරගන්නේ කොහොමද කියලා තමයි අද මම වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. හරි යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් තව දෙයක් කියන්න තියෙනවා. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එක subscribe කරන්න. යාළුවනේ ඕගොල්ලෝ කියන්නේ මගේ channel එකේ videos බලන අයගෙන් 96%ක්ම මගේ channel එක subscribe කරලා නැහැ. 104ක් විතරයි මගේ channel එක subscribe කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ යාළුවනේ මේ වීඩියෝ එක නිකම්ම බලලා යන්න එපා. channel එක subscribe කරලා යන්න. ඒක මට ලොකු උදව්වක්. හරි යාළුවනේ ඒක ඔයගොල්ලන්ගෙන් කරන ඉල්ලීමක්. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. Till I can't no more. I got the horses in the back. Horse stock is. හරි යාළුවනේ මුලින්ම ඔයගොල්ලෝ මෙන්න මේ කෝඩ් එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ ඒක copy කරලා ඔයගොල්ලන්ගේ notepad එකට paste කරගන්න. paste කරගෙන මෙන්න මෙතන තියෙනවා යාළුවනේ your password කියලා තැනක්. මෙන්න මේ if not pass කියලා මෙන්න මේ විදිහට එකක් තියෙන්නේ. මේකේ මෙන්න මේ your password කියන එක ඔයගොල්ලෝ delete කරලා ඔයගොල්ලන්ට කැමති password එකක් ගහගන්න. මම මෙතන pc කියලා ගහලා තියාගන්න password එක. මතක් කරලා යාළුවනේ ඔයගොල්ලෝ මෙන්න මේ password එක දෙපැත්තේ අනිවාර්යයෙන්ම space එකක් තියන්න. නැත්නම් මේ file එක මේ විදිහට වැඩ කරන්නේ නැහැ. හරි යාළුවනේ ඒ ටික ඔයා password එක කැමති එකක් ගහගන්න. ඊට පස්සේ මෙන්න මේ file කියන එකට ගිහිල්ලා මෙන්න මේ save as කියන එක click කරන්න. click කරලා යාළුවනේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහේ තැනක් තමයි open වෙන්නේ. මේකේ ඔයගොල්ලෝ මේකට නමක් දෙන්න. මම මෙන්න මේ විදිහට දෙනවා folder lock test කියලා. මෙන්න මෙතන යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන තියෙනවා .txt කියලා. අන්න ඒ txt කියන ටික ඔයගොල්ලෝ delete කරලා bat කියලා ගහගන්න. ඊට පස්සේ මෙන්න මෙතන save as type එක ඔයගොල්ලෝ all files දෙන්න. දීලා ඔයගොල්ලෝ මෙන්න මේක save කරගන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක close කරන්න. එතකොට ඔයගොල්ලෝ අතන දැම්මනේ අපි තැන desktop මෙන්න මම ඒක ආයි පෙන්නන්නම්. මෙන්න මෙතන save as ගියාම ඔයගොල්ලෝ මෙන්න මෙතන තැන select කරන්න ඕන. මම මෙන්න මේ විදිහට desktop කියලා තමයි save කරගත්තේ. desktop කියලා save කරගත්තොත් ඔයගොල්ලන්ගේ desktop එකට මේ වගේ එකක් එයි. ඊට පස්සේ මේක ඔයගොල්ලෝ double click කරගන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ private folder එකක් එනවා. private කියලා folder එකක්. මෙන්න මේ folder එක ඇතුළට ඔයගොල්ලන්ට අර password එක දාලා lock කරන්න ඕන අවශ්‍ය දේවල් දාන්න. මෙන්න මේ folder එක තමයි අපි lock කරන්නේ. හරි මම මේක ඇතුළට මෙන්න මේ mafia game එකේ launch කරන shortcut එක මම ඒක ඇතුළේ දැම්මා. හරි මම open කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඒ shortcut එක තියෙනවා මේකේ. හරි ඔයගොල්ලෝ ඒ අවශ්‍ය files ටික මෙන්න මේ private කියන folder එක ඇතුළට දාගෙන ඔයගොල්ලෝ ආපහු මෙන්න මේ folder lock කියන එක අර අපි කලින් හදාගත්ත code එක දාලා අන්න ඒක ඔයගොල්ලෝ ආපහු double click කරගන්න. ඊට පස්සේ are you sure to lock this folder කියලා අහනවා. ඒක ඔයගොල්ලෝ y අකුර ගහලා enter කරන්න. හරි. ඊට පස්සේ මේ private කියන folder එක නැති වෙලා යනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ folder එක කොහෙවත්ම පෙන්වන්නේ නැහැ. මෙන්න මේ folder lock test bat කියන එක විතරයි පෙන්වන්නේ. හරි ආපහු දැන් ඔයගොල්ලන්ට මේ folder එක open කරන්න තියෙන්නේ මෙන්න මේ bat එක උඩයි click කරන්න. එතකොට enter your password කියනවා. ඒකට ඔයගොල්ලෝ අර කලින් මම කිව්වේ කැමති password එකක් දෙන්න කියලා. අන්නේ password එක මෙතෙන්ට ගහන්න. මම දාගත්තේ pc කියලා. මම pc කියලා ගහලා නිකම්ම enter ගහන්න. මේකේ මුකුත් space තියන්න මුකුත්ම ඕනේ නැහැ. මේ විදියට තියලා යාළුවනේ මෙහිම දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ වල අපි දැන් අර කෝඩ් එකේදී ඔයගොල්ලන්ගේ මම කිව්වේ මොකද්ද මේ password එක type කරගන්න කියලා. ඒකෙදී pc space system කියලා ඔයගොල්ලෝ දාගත්තා නම් මෙන්න මේ විදිහට මොකක් හරි දාගත්තා නම් space තිය
එතකොට ඒ විදිහටම ගහගන්න. මං කියන්නේ මං කිව්වනේ අර දෙපැත්තෙන් ස්පේස් තියන්න කියලා අර කලින් එකේ. ඒ වගේ මේකේ මුකුත්ම කරන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ පාස්වර්ඩ් එක ගහලා එන්ටර් කරන්න. එතකොට ඔයගලන්ට පේනවා අර ප්‍රයිවට් කියන ෆෝල්ඩර් එක ආපහු එනවා. හරි ඒක ඇතුලේ මගේ මාෆියා ගේම් එකේ මේ ෂෝට්කට් එක තියෙනවා. මම ඒක ආයේ මගේ ඩෙස්ක්ටොප් එකට දාගන්නවා. හරි ගිහිල්ලා එතකොට මේක ඇතුලේ මොකුත් නැහැ. මම ආයේ මේක ක්ලික් කරලා මගේ ෆෝල්ඩර් එක ලොක් කරගන්නවා. හරි යාළුවනේ ආපහු මේක නැති වෙලා ගියා. හරි යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි ඔයගොල්ලොන්ගේ කම්පියුටර් එකේ තියෙන ෆෝල්ඩර් එක ලොක් කරගන්නේ. හරි යාළුවනේ ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ YouTube channel එක subscribe කරන්න. හරි යාළුවනේ මම ඉක්මනටම තව අලුත් වීඩියෝස් අරගෙන එන්නම්. හරි එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. සුබ දවසක්.